පාසලේ ඉංග්‍රීසි විෂය නිර්දේශ ඉගෙන ගන්න ගමන් ස්පෝකන් ඉංග්‍රීසිත් ඉගෙන ගනිමුද? මේ ඒ විදිහට වැඩ කරන අපේ දක්ෂ දරුවන් කීප දෙනෙක්. බලන්නකෝ කතා කරන අපූරුව. I am Viraj Karunaratne in grade 7. Today I came here to acknowledge someone who not only teaches English but language and life. This class is so good. That is our Janaka sir's English online class. I really like this class. Like, this class is so funny and enjoyable. Like, sir always teach us in English, and like I really like this class because like sir's teaching method is so clear. There, I'm a student of Janaka Premaratna sir's English class, and I am here to tell you the benefits of that class and how I feel about it. So first thing is, I joined this class about 2 or 3 months ago, and within that 2 or 3 months I learned many new things, such as one day I told sir that I have a problem with tenses. Sir reacted quickly, and within next week he taught us tenses, and now I fully understand the tenses. The second thing is the class is never boring. එහෙනම් මේ කතා කරන්නේ සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විෂයට කිසිම දරුවෙක් අසමත් නොවන දරුවන් වැඩි පිරිසකගේ ලකුණු වැඩි කරපු 6/11 ඔන්ලයින් ඉංග්‍රීසි පන්තියේ 2026 නව බඳවා ගැනීම සම්බන්ධයි. හොඳම දේ කියන්නේ මේ ක්ලාස් එකට එන ඔයාගේ දරුවට ඉස්කෝලේ ඉංග්‍රීසි විෂය නිර්දේශත් ඉගෙනගෙන ස්පෝකන් ඉංග්‍රීසිත් ඉගෙනගෙන ඒ ස්පෝකන් ඉංග්‍රීසි ගොඩක් අයට කතා කරන්න කෙනෙක් නැත්තේ සර් එක්ක තනි තනිව ඉංග්‍රීසි කතා කරන්නත් අපි අවස්ථාව හදලා දෙනවා. ඉතින් ආදරණීය දෙමාපියන් වන ඔයාලා ඔයාගේ දරුවා වෙනුවෙන් ඉංග්‍රීසි ගැන හිතපු සියලු දේවල් එකම එක ක්ලාස් එකකින් කවර් වෙනව නේද? එහෙනම් මේ තමයි ඔයාගේ දරුවට හරියනම ඉංග්‍රීසි ක්ලාස් එක. ඒ වගේම මේ ක්ලාස් එක තුලදී දරුවගේ විෂයට අදාළව සියලුම ටියුට්ස් ටික දීලා පහුගිය රෙකෝඩින්ග්ස් ටික දීලා වාරයක් පාඩමක් අවසානයේ පේපර්ස් ලියවලා ලකුණු මට්ටම වැඩි කරවලා ඒ වගේම ඒ සියලුම පේපර්ස් සාකච්ඡා කරවලා දරුවගේ ඉංග්‍රීසි ලකුණු වැඩි කරවන්න අපි සූදානම්. එහෙනම් ඉංග්‍රීසි පේපරේ ලකුණුත් වැඩි වෙලා ස්පෝකන් ඉංග්‍රීසි ටිකත් හදාගන්න පුළුවන් නම් ආයෙ වෙන ක්ලාස් එකක් හොයන්න ඕනේ නෑ නේද? ඉක්මනින් එහෙනම් මේ මාස දැන් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න 071 17 22 884ට ඔයාගේ දරුවගේ නම ගම පාසල හා ශ්‍රේණිය WhatsApp message කරන්න.